එල්ල එසේ ශක්ති ඔබේ ශක්තිය ඔබ වන්න. ඊයේ රාත්‍රී සිට අයහපත් කාලගුණය හේතුවෙන් දිවයිනේ නිරිත දිග කොටසේ ප්‍රදේශ කිහිපයක වැසි තත්ත්වයේ වැඩිවීමක් දක්නට ලැබුණා. දඹුල්ල ගලිවෙල ප්‍රදේශයේ නිවාසයේ 11කට තද සුළඟින් හානි සිදුව ඇති බව අප වාර්තාකරු සඳහන් කළා. එමෙන්ම කොට්ටාව මත්තේගොඩ ප්‍රදේශයට බලපෑ තද සුළං හේතුවෙන් නිවාස 30කට පමණ හානි සිදු වී තිබෙනවා. මොරටුව කොරළවැල්ල ප්‍රදේශයේද නිවාස 40කට පමණ තද සුළං හේතුවෙන් හානි සිදුව තිබුණේ මෙලෙසයි. රත්නපුර නගරයාවට ප්‍රදේශයට අද අලුයම වැසි සමග ඇති වූ තද සුළඟින් ගස්කඩා වැටීම හේතුවෙන් රත්නපුර කොළඹ ප්‍රධාන මාර්ගයේ රථවාහන ගමනාගමනයට බාධා එල්ල වුණා. හදිසි හමාගිය සුළඟකින් සහ වර්ෂාව හේතුවෙන් පුත්තලම දිස්ත්‍රික්කයේ ප්‍රාදේශ ලේකම් කොට්ටාෂ 5ක නිවාස 98කට හානි සිදුව ඇති අතර ඒ හේතුවෙන් පුද්ගලයන් 397 දෙනෙකු පීඩාවට පත් වී සිටින බව පුත්තලම ආපදා කළමනාකරණ ඒකකය සඳහන් කළා. අද අලුයම කිරියල්ල සහ අයගම ප්‍රදේශ ලේකම් බල ප්‍රදේශ හරහා හමාගිය සුළි සුළඟින් නිවාස 56කට හානි සිදුව තිබුණේ මෙලෙසින්. අයහපත් කාලගුණ තත්ත්වයත් සමග පාදුක්ක ප්‍රදේශ ලේකම් කොට්ටාෂයේ බෝපේ හා හෝමාගම ප්‍රදේශ ලේකම් කොට්ටාෂයේ හොරකල ඇතුළු ප්‍රදේශයේ නිවාස 200කට පමණ හානි සිදුව තිබුණා. දරණියගල මාලිම්බඩ එළුවන්කන්ද ප්‍රදේශයට බලපෑ වර්ෂාවත් සමග ඇති වූ සුළං තත්ත්වය හේතුවෙන් නිවාස රසකට අර්ධ වශයෙන් හානි සිදු වී තිබෙන අතර ප්‍රදේශයේ විදුලි සැපයුමද ඇනහිට තිබෙනවා. පැවති අයහපත් කාලගුණික තත්ත්වය හේතුවෙන් රත්නපුර තිරිපානා කැටිය ප්‍රදේශයේ නිවසකට ගසක් කඩා වැටීමෙන් එකම පවුලේ තිදෙනෙක් බර පතර තුවල් ලබා රත්නපුර මහරෝහලට ඇතුළත් කර තිබෙනවා. ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ සඳහන් කළේ අද අලුයම දිවයිනේ ප්‍රදේශ කිහිපයකට මෙලෙස බලපෑ තද සුළං හේතුවෙන් දිස්ත්‍රික්ක 10ක නිවාස 483කට හානි සිදුව ඇති බවයි. මේ හේතුවෙන් පුද්ගලයන් 5 දෙනෙකුටද තුවාල සිදුව තිබෙනවා. මේ අතර මැතිවරණ රාජකාරී සඳහා පිටත්ව ගිය උඩහ මුල්ල ඩිපෝවේ බස් රථ 3ක් මතට ගසක් කඩා වැටීමෙන් දැඩි අලාභහානි සිදු වුණා. මේ අතර 2020 පාර්ලිමේන්තු මැතිවරණයේ ඡන්ද ගණන් කිරීමේ කටයුතු වලට බලපෑමක් ඇති විය හැකිදැයි මාධ්‍යවේදීන් කලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී විමසීමක් සිදු කළා. මැතිවරණ රාජකාරි වලට සුළඟෙන් වැස්සෙන් යම් තරමක බලපෑමක් වෙන්න පුළුවන්, විශේෂයෙන්ම කඳුකර ප්‍රදේශවල තියෙන මධ්‍යස්ථාන වල. මොකද සුළඟේ වේගය වැඩි. ගිය මාසේ අන්තිම දවස් දෙකේ වගේ ඉඳලා මේ වෙනකන් මධ්‍යම කඳුකරේ බටහිර බෑව ප්‍රදේශවල දිගින් දිගට වැසි තත්ත්වය තිබුණා. ඒ නිසා අද දවසෙත් වැස්ස බලාපොරොත්තු වෙනවා. පොඩ්ඩක් කඳුකර ජනතාව අවධානයෙන් හිටියොත් හොඳයි කියලා තමයි අපිට තියෙන තොරතුරු හැටියට ජනතාවට මතක් කරන්න සිද්ධ වෙන්නේ.